එඩියුපබ් තියරි YouTube නාලිකාව හරහා ගෙන එන තවත් අධ්‍යාපනික සාකච්ඡාවක් ලෙස මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දැනුම යනු කුමක්ද යන්න පිළිබඳව. මේ සාකච්ඡාව ආරම්භයේදීම එඩියුපබ් තියරි YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන ලෙසත් වීඩියෝව අවසානයේ තෙක් නරඹලා ඔබේ අදහස් කමෙන්ට්ස් ලෙස ඉදිරිපත් කරන ලෙසත් ඉල්ලා සිටිනවා. දැනුම යනු කුමක්ද? දැනුම නිර්වචනය කරන්නේ කොහොමද? දැනුම තුළ තියෙන සියල්ල සත්‍යද? මේ වගේ ප්‍රශ්න ගණනාවක් දැනුම පිළිබඳව කතා කරද්දී ඔබට මතුවෙන්න පුළුවන්. හරි, මම කෙලින්ම සාකච්ඡාවට එන්නම්. දැනුම ආරම්භ වෙන්නේ නොදැනුමේ සිට. එහෙම නැත්නම් දෙයක් ගැන ඔබ දන්නවා නම් ඒක දැනුමක් බවට පත් වෙන්නේ නෑ. ඒ වගේම ඒ ගැන සොයන්න, ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ නෑ. එහෙමනම් ඔබට පැහැදිලි ඇති දැනුම.